හායි යාළුවනේ, අද අපේ සෙට් එකේ නයිට් එක ගත වුණ විදිය බලමුද? මේ මූ බලපන් බා. ඔයා එනවා ඔයා එනවා. ඉක්මනට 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 පොඩි වඩ ඉන්නවා යන් මෙතන මෙහෙම කරමුනේ. හම්බ වෙනවා අපිට. ඉලස් ඉලස් තියෙන. තව මේ මේ තව චුට්ටක්. ඔන්න යාර. ඒක නම් යට මේ මේ ඇඳක ඉන්නවා වගේ. මෙයා කොහොමද කොහොමද කොහොමද? මම මේ ඒක දැම්මද? අමුතු වැඩ. චුට්ටක් ඈ මෙහෙම. පෑන්ටි පිච්චා. එන බ්‍රයන් කම්ද මේ මේකේ අමුවට කන්න එන්නේ මේ රොඩිය බං. මේ පැත්තේ ගින්දර වැඩි. මේක හැඩේ බලන්නකෝ. යන් ගිය. ජිංගි ජල් ජල්. අමින්නේ. නෑ එහෙම නෑ. එහෙම නෑ. නිකන්. මට තේරුන්නේ නෑ ඒක. Tharindu Tharindu අපි තරිඳු. කවුද මන්ද? මොනවද ගෑවිලා බා? ඔපරේෂන් තියටර් එක වගේ නිකන්. කියවලා ගෑවිලා. රොටි වඩනවා. දැලි ගෑවිලා. ආ ඒව ඇවිලිලා ඉවරයි. ආයෙ පස්සේ නේ. බලමු කියලා කිව්වේ. අන්න ගන්න. මේ දැන් නම් දැන් වෙනවා කිව්වේ. මේ අර පස්සේ ගන්නම් කියලා කිව්වා. මූණ දෙන්නේ නෑ. මේ ඇඳ කරන් ඉන්න කයින්. ඔය පැත්තේ. ඇඳි නෑ බං. තිබ්බ තිබ්බ. මේ මං ගඳ විදලා මල්ලි යන්නේ මේක මල්ලි ඇඳත් අද ගෙදර යනවා. නෑ නෑ. ඇඳත් මිත් සිකුරාද මෙහෙ ඉන්නවා. ඇත්තටම අද ඉන්නවා. අර සිකුරා දෙමු. අද සික් නෑ නේ කියන්නේ ගෙදරට ගිහින්. ගෙදර ඒ නැත්තම් අවුල් වෙනවා. සිකුරාද මම දැන් බබා හම්බ වෙනවා. හරි දෙයියනේ. යලු. යන්න අනේ ඉක්මනට. ගැලවුණ ගියාද? ඔව්. අපේ අම්මේ කබලක් තියෙන්නේ. ආ මේක නම් මල්ලි පෑ භාගයක් වඩා. ඒ මේ බලන්න මේ වීඩියෝ ක්වොලිටි වැඩි ගන්න. කවයි ඕනේ. උගේ වගේ තියෙන එක දිහා ඔය බං ඔය Android phone වල එක එක සීන් තියෙනවා. පොල් ගෑලා තිත්තයි නේ. මේ මල්ලි ඔක අර බිම් වැඩි. ඔය 4K එහෙම නැද්ද? ආ 2K තියෙනවා නම් සුපිරි. නෑ. 2K ඔව් සිනමැටික් තියෙනවනේ. නෑ. එහෙමද? අයියේ දෙන්නෙක් ගන්න කැමරා ගැන අද්දියක් දෙන්න. බලන්න. ආ 3i තියෙනවා. මගේ ඔරු ඔය දිවි. හොඳට කරනවා. රොඩි වෙන්නන්න. මේ කෑ ඒ අරක බලන්න. අද කොහොමද? කඩේ රොඩි. ඒ අපි ඊට පස්සේ. 5 6. එකෙක් අඩු වෙන්නේ. ආයි කෑවා. හරුෂ. මේ මේක හදලා ගන්න බැහැ මේ බෝඩ් පුළුවන් පුළුවන්. පුළුවන්. නෑ. වැඩි ගන්නේ එයා දෙන්නේ නෑනේ මං කිව්වා මේ මෙයා කියලා තියෙන බෑ කිව්වා. ඔව් ගෑස් ඔය කිව්වනේ එයා බෑ කිව්වා. අම්මා බලලා. මේ මං මුඩ කියලා දුන්නා මේ අර අර ඊට පස්සේ අල්ලන දී කියලා දුන්නා මං හරිද? අල්ලන්නේ විදිය කියලා දුන්නාද? ඒක තමයි ඇල්ලුවේ. අල්ල අල්ල ඉන්නේ මේ මං කියලා මෙයා බෑ කිව්වා කියලා. අම්මෝ අම්මෝ. දැන් රොටි කන්නේ මොනවත් එක? එයා ලොරො පොද්දක් මොකද වැඩි මේ මේ මිනිතු අයියා. දෙහි තිබ්බද? දෙහි. දෙහි ගෙඩියක් තිබ්බා. මොකද බඩ දම එක දැක්කම අපි කමු අපි කමු ගහන්නත් බෑ නැතුව යන්නත් බෑ. මං රොටි කන්නේ මං රිස්ක් හොයන්න යන මට අමාරුයි. නේ සිතාරේ බලන්න ඈ ගහනවා. සොත් අල්ලගෙන දඟලනවා. ආනේ කැමරා කඩි. කවරම කියන්නේ. උඹ පොඩ කොහෙද දන්නේ? සර් වෙවුන්නේ එතන. එයාට වීඩියෝ එකක් වෙන්නද? නෑ නෑ ඉවර වෙලා වෙන්න. අර ඉවර වුණා. දැන් ඉක්මනට වඩන්න. එන්නකෝ. අයියා. ඒක අර ඔයා ඉන්න පැටලු. ආ පැටියෝ. මේක නැති කරලා. මං කන්න මං කන්න. ඔයාලට තියෙනවා ඉන්දියාප්පත් මං කනවා. බෙහෙත් ඉතින් දුන්නේ. ඉසුරු ඒ ලස්සන සින්දුවක් කියමුකෝ බං. ඒ මොනේ හොඳයි ඔය බඩ දාන්න. ඔබ මේ රස බලපන්. සුණු මිස කර. මේ එකක් කමු පව් පෙරෙන්නේ. මේ ආ ඔව්. ආ මේ ගන්න හොඳ රොටි ඈ. අපි මේ ඉන්න ඕනේ මේව කරලා දෙන්න ඔය. කඩේ අපි හදන හදන එක ෆ්ලෝ ගාඩ් එක ගන්න. නෑ ගහලා. ෆ්ලෝ ගාඩ් ඒ මුන් ෆ්ලෝ ගාඩ් එක ගන්න. ක්ලෝ ගාඩ්. ඒ මොකද්ද ක්ලෝ ගාඩ්? ක්ලෝස් අප්. Close up. අර සීසාර කතා ඒකනේ බං. ලුණු මදි ලුණු මදි. ඔව් ලුණු මදි නේ. පොඩි කියන්නේ හරි එනවා ටික. දැන් යමු. ලුණු වතුර ටිකක් දාමු. මදි බං. මදි මදි. මදි. ලුණුද? ඔව්. ලුණු වතුර ටිකක් දැම්මු. ලුණු? ඔව් මේ ලුණු කුඩේ අරන් එනවා. ඔව් බං. ඔව් බං ලුණු. යකෝ උඹලාට මේ ලුණු කුඩේ ටිකක් ෆෝන් එකේ බං. ඔය මොනවද මට ඇහෙන්නේ? අද අපි දෙන්න ඇත්ත තමයි ඇත්ත කතාව කියන්නේ. ලුණු කුඩේ අරන්. ඇයි අපෝ ඔය ගෙනාවේ? මේක හොඳයි නේ. ඒක මොකද? ඔය වඩ රොටිය. ඔය කේරිය. වඩ රොටිය නෑ වඩ රොටිය. බෙස්ට් රොටි. හරි හරි හරි. What's up guys? අਰੇ වාਹ. හයක් විතර. You can eat now night breakfast. Night breakfast. How can I cook? හරි හරි හරි. අපේ අම්මේ ඔහොම දාලා දෙන්නේ මේ කොහෙන්ද ඒක දැන් මිරිස් ගහපු රොටි අරන් යන්න දන්නේ. මේ පිවිතුරු රොටිය ගන්න එපා අසෙන්න ඒ. ජංගිලු ටික යන්. මේ දෝණි ඒවා ගන්න එපා. උන් ඉක්මනට කන්නකෝ එහෙනම්. යනවා දෝණි ඒවා ගන්න එපා. ආ හරි හරි හරි. මේක තියාගන්න පරි පරි මේක මට මේ. කොමාල් තියාගන්න. කොමාල්. අන්තානි මේක උඩ මිරිස් කොහෙද කකුලෙත් එක්ක. නෑ. කොමාල් අරේ ආ හිල තියෙන කරුණ මේ හතරක් දෙන්න යට. ගවුනු දෙන එක. මලි පුතා මේ එන්න පොඩ්ඩක් ටිකක් දාලා දෙන්න. මේ අර සුරේන්ද්‍ර පෙරේරා සින්දුව මොකද්ද ඔය අර ශශිකලා දැසින් පෑමා ඇඟි පැරු දෙවුලි දන්නේ නැද්ද ඒක අහන්නේ නෑ. දෙකකුල් අඳුලින් අර සුරේන්ද්‍ර පෙරේරා කියන්නේ මේ ශශිකලා සඳහන් ඒකද? ඔව් අර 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 ආ මොකද්ද? සූදානම් කරන සින්දුව. දැක මං දැක හිරු දෙක අතරේ තනි වුණා තනි තරුවක් නිවැරදි පාර සුදරින් එන මග මට කීවා. අවසකවා..